මේ වීඩියෝ එක බලන්නේ මීට කලින් දාපු වීඩියෝ එක බලලා නැත්නම් මම ලින්ක් එකක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා ටග් ගාලා ගිහින් මේ වීඩියෝ එක බලන්න. ඒතර මේ කරන මේ වීඩියෝ එක ගැන ලොකු අවබෝධයක් ගන්න නම් ඒක බලන්න ඕනේ. ඉතින් එහෙම නැතුව මේක බලන්න එපා, තේරුමක් නැහැ. තේරුණානේ? එහෙම ඉතින් අර රිලැක්ස් එකේ හදිසියක් නැහැනේ. ඔයාලා හිමීට ගිහින් මේ අර කලින් වීඩියෝ එක බලන්න. එතකොට ගොඩක් මම මේ කියලා දෙන දේ තේරෙයි. ඉතින් දැන් අපි හිතමු ඉතින් ඔයාලා වීඩියෝ එක බලලා ආවේ කියලා. ඉතින් ඔයාලා දන්නවා දැන් අපි මම මේක සාමාන්‍යයෙන් ඇනලයිස් කරා ඔයාලට මතක ඇති. ඔයාලා දන්නවා දැන් මම කරපු ඇනලයිස් වලට අනුව මම කිව්වා මෙතනින් අපි බයි එකකට ගියා, මෙතනින් අපි සෙල් එකකට ගියා, මෙතනින් අපි සෙල් එකකට ගියා, මෙතනින් අපි බයි එකකට ගියා. දැනට මේ මාකට් එක අපිට මේජර් ට්‍රෙන්ඩ් එකක් අපිට පේන්නේ නැහැ. ඊට පස්සේ මම කිව්වා මෙන්න මෙතන ඔන්න ඊයේ නම් මෙන්න මේ හරිය තමයි බ්‍රේක් වෙලා තිබ්බේ. අද වෙද්දි මෙහෙම තියෙන්නේ. ඉතින් ඔයාලා කිව්වා මම මේක බයි වෙනවා නම් මේ මාකට් එක මම අනිවාර්යෙන් බලනවා කිව්වා මොකද්ද? හිඩන් ඩයිවර්ජන් යන්නේ. කියන්නේ මට මේ මාකට් එකේ බයි එකක් බලා ගන්න ඕන නම් මම බයි එකක් අල්ලනවා නම් අල්ලන්නේ මෙහෙම එද්දින් මෙන්න මේතනයි මෙන්න මේතනයි. මේතන තියෙන්නේ මෙතනනේ. එතකොට මට මෙන්න මේ RSI එක මෙන්න මෙහෙටවත් එන්න ඕනේ. කියන්නේ මෙන්න මෙහෙම. මං කියන දේ පැහැදිලිනේ. මම මේක පිළිවෙලට කරන්නම්කෝ වැඩි. ඒ කියන්නේ මේ මාකට් එක බයි වෙනවා නම් ආයේ මෙයා පහළට ඇවිල්ලා මෙයා මෙහෙම බයි වෙන්න එපේ. එහෙම වුණාම මම හොයන්නේ හිඩන් ඩයිවර්ජන් එකක්. ඒ කියන්නේ මෙන්න මෙතන. මෙන්න මෙතන අදාළ RSI එක මෙතන. එතකොට ප්‍රයිස් එක යන්නේ මේ උඩටනේ. එහෙනම් මට අනිවාර්යෙන් ඕනේ මොකද්ද? මෙන්න මේ පැත්තට RSI එකේ මේකක් හදන්න. ඉතින් එහෙම තිබ්බොත් මම මෙතන බයි එකට එන්න වෙනවා. ඒකට හේතුව ඇත්තටම මම කැමති මෙන්න මේ zone එක ගාවට වගේ ඇවිල්ලා මෙහෙම බයි වෙනවා නම්. එහෙම නොවෙනවා නම් මම බයි එකට එන්න වෙන්නේ නැහැ. තේරුණා නේද? එහෙම මොනොත් ඉතින් මම ලස්සනට බලන් ඉන්නවා කොහෙද? ඔයාලට පේනවා. අපිට තියෙනවා තව ලස්සන zone එකක්. ඔන්න ඔය ඒරියා එකේ ඔන්න ඔය zone එක දිහා බලන් ඉන්නවා. කියන ඔය zone එකෙන් සෙල් කරන්න මං හිතන් ඉන්නවා. තේරුණා නේද? සෙල් කරන්න හිතන් ඉන්නවා. හැබැයි නිකන් මේ හිතන් ඉන්නේ. ඒ කියන්නේ සෙල් කරන එහෙම දැන් කිව්ව පමණින් එකපාර සෙල් කරගෙන යන්නේ නැහැ. මේක ඔයාලා දන්න ඕනේ. එතකොට වැඩේ තියෙන්නේ ඉතින් මම දැන් හරිනේ 1යි 2යි 3යි 4යි ඔහොම ඉතින් ආතල් එක යනවා. ඇත්තටම මෙතන පහක් තියෙනවා. මම නම් මේ තව මේ සෙල් ට්‍රේඩ් එකක් ගත්තා. මම මෙතන පැහැදිලි කරන්න යන්නේ මෙන්න මේ සෙල් ට්‍රේඩ් එකක් මම ගත්තා. මේ සෙල් ට්‍රේඩ් එක එන්නේ ට්‍රෙන්ඩ් ලයින් එකකින්. ලස්සන ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳිලා එතන හිඩන් ඩයිවර්ජන් එක එනවා. හරිද? ඉතින් මම ඒක පැහැදිලි කරන්න යන්නේ මේ වීඩියෝ එකේදී. මට ඕන වුණේ මම අර පරණ වීඩියෝ එකේ නේද කලින් වීඩියෝ එකේ කිව්වා අර මම දැන් මෙතන ඔයාලට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් මේ දැන් RSI එක යූස් කරලා මේ හොයද්දී ලොකුම ප්‍රශ්නේ ආවේ ඔයාලා දැන් මේක කියද්දිම කම්ප්ලිකේටඩ් වෙන්න පුළුවන් මාරා මාරුයි මොකද්ද ඩයිවර්ජන්ස් නම් මම හඳුනගන්නනේ. ඉතින් මේ ඔන්න ඔය ප්‍රශ්නට විසඳුමක් ඒ කියන්නේ ඔය ඩයිවර්ජන්ස් ලේසියෙන් අඳුනගන්න වදයක් නැතුව අපිට ඩිටෙක්ට් කරගන්න අපිට ටෙක්නොලොජි එක යූස් කරන්න පුළුවන්. තාක්ෂණය භාවිත කරන්න පුළුවන්. හැබැයි ටෙක්නොලොජි කිව්වට ඒ තාක්ෂණෙත් එක්ක බැඳිලා තියෙන්න ඕනේ ලොජික් එකක්. ඒ කියන්නේ මම නම් ගොඩක් අර මේ මැත්ස් සයිඩ් එක තමයි සයන්ස් පැත්ත තමයි යූස් කරන්නේ. ඉතින් මම මැතමැටිකල් මොඩල් එකක් හදුවා. ඒ මැතමැටිකල් මොඩල් එකේදී මට පුළුවන් වුණා මම කෝ එක මේ තියෙන්නේ මාකට් ස්ට්‍රක්චර් ස්ට්‍රෙන්ග්ත් ඩිටෙක්ටර් කියලා මම ඇල්ගොරිතම් එකක් හදුවා. ඉතින් ඔයාලට පේනවා මාකට් ස්ට්‍රක්චර් ස්ට්‍රෙන්ග්ත් ඩිටෙක්ටර්. ඉතින් created by myself. ඉතින් මම තමයි මේක හැදුවේ. ඉතින් ඒකේ සාමාන්‍යයෙන් මම පෙන්නන්නම් කොහොමද ලේසියෙන් ඔයාලට මොනවද මෙන්න මේ ඩයිවර්ජන්ස් ස්ට්‍රක්චර්ස් අපිට හොයාගන්න පුළුවන් ඉන්නේ කියලා. එතකොට මම සාමාන්‍යයෙන් ඔන්න බලන්න මේ ඇල්ගොරිතම් එක ඇඩ් කරාට පස්සේ වෙන වැඩේ ඔයාලට පහලින් පේන්න පටන් ගන්නව නේද තව ඇල්ගොරිතම් එකක්. දැක්කද තව ලස්සන බෑන්ඩ් එකක්. ඉතින් මේ බෑන්ඩ් එක ගොඩක් ස්මූත් කියලා ඔයාලට පේනවා. මේ බෑන්ඩ් එක ගොඩක් ස්මූත් නේ. එතකොට මේ බෑන්ඩ් එක ස්මූත් නිසා මෙන්න මේ බෑන්ඩ් එකේදී මෙන්න මේ කිව්ව කාරණා ලේසියෙන් හොයාගන්න පුළුවන්. අනිත් එක මේ විශේෂයෙන් ඒක නෙමෙයි වැදගත්ම. මේ බෑන්ඩ් එක මම හදලා තියෙන එකේදී ඔයාලට පේන්න පටන් ගන්නවනේ මේ වගේ වැඩක්. සාමාන්‍යයෙන් ඔයාලට පේනවා මේ බෑන්ඩ් එකේ කලර්ස් තුනක් තියෙනවා. කලර්ස් කීයක් තියෙනවද? තුනක් තියෙනවා මේ. එක කලර් එකක් තමයි we have green මේ අපිට green කලර් එක තියෙනවා මේ හරියේ. මේ තියෙන green කලර් එක මේ. ඔයාලට පේනවා green කලර් එක. මෙතන black කලර් එකක් තියෙනවා. ඊට පස්සේ red කලර් එකක් තියෙනවා.
තොර බ්ලැක් කලර් එකක් ආවහම පෙන්වන්නේ මේ වගේ එක රීපේන්ට් වෙන්නේ නැහැ. බ්ලැක් කලර් එකක් ආවහම පෙන්වන්නේ ඉන්ඩිසිෂන් අවස්ථාවක්, ඩිසිෂන් එක ටේක් කරන්න යන අවස්ථාවක්. කියන්නේ ගොඩක් වෙලාවට green to red කියන එක ස්විච් වෙද්දී නැත්නම් red to green ස්විච් වෙද්දී අපිට බ්ලැක් කලර් ඩොට් එකක් එනවා. ඉතින් ඕක හොඳ ඉන්ඩිකේෂන් එකක් අපිට. මම මේක පොඩ්ඩක් යූස් කරන විදිහ පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මම මේ පෙන්නන්නේ අර වීඩියෝ එකට මම එදා අර ඒ වීඩියෝ ගේම කිව්වනේ මම සාමාන්‍යයෙන් මේ මැතමැටිකලි මේක මාර ඇකියුරේට්ලි බලනවා කියලා. මොකද ඔයාලට මතකයි මෙන්න මේ හිඩන් ඩයිවර්ජන්ස් එක හැමනේ මෙන්න මේ හිඩන් ඩයිවර්ජන්ස් එක හරි අමාරුයිනේ. මම කිව්වා මේක මං ගාව ටූල්ස් තියෙනවා කියලා. ඔයාලට පේනවා දැන් වැඩි. ඔයාලට හම් වෙන පළවෙනිම ඩයිවර්ජන්ස් එක නේද මෙයා. ඒතර අපිට මෙහෙම නේද ඩයිවර්ජන් එක තිබ්බේ. දැන් ඔයාලට මෙන්න මේ මම මේ ස්පොට් දෙකක් මාක් කරන්න මෙන්න මේ දෙන්නගෙන් ඩයිවර්ජන් එක ලේසියෙන් අඳුර ගන්න පුළුවන් කාගෙන්ද? මෙන්න මෙතන මේ ස්පොට් එකේ නෙවෙයි මෙන්න මේ ඇල්ගොරිතම් එකකින් ගත්තාම මේක මාර ලේසියිනේ. ඒකට හේතුව මෙයාට වඩා ස්මූත් මේ අපිට මේ මෙන්න මේ වගේ තියෙන මේ නොයිස් එක කියන්නේ ඇත්තටම මේ කරලා තියෙන මේ RSI එකේ තියෙන නොයිස් එක අපි කැන්සල් කරලා තියෙන්නේ. ඒතර මේ නොයිස් එකක් නෑ මේ. ඔය බලන්න ලස්සනට ස්මූත්ලි අපට පේනවා. එහෙනම් මෙන්න මේ ඩයිවර්ජන් එක අපට ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. ටිකක් ඩෙප්ත් එක වැඩි මේ. මෙයාගේ ඩෙප්ත් එක අඩු වුණාට මෙයාගේ ඩෙප්ත් එක සෑහෙන වැඩි. ඒ වගේම බලන්නකො මෙන්න මේ මෙයා මෙන්න මේ හිඩන් ඩයිවර්ජන් එක. මතර මෙන්න මේ ට්‍රේඩ් එක යන්න මෙන්න මේ ට්‍රේඩ් එක යන්න අපට අල්ලගත්ත හිඩන් ඩයිවර්ජන් එක. මෙන්න මෙතනයි මෙන්න මෙතනයිනේ. ඔයාලට සෑහෙන හොඳට පේනව නේද මෙයාගේ අප් එක? දැක්කනේ මම අර පෙන්නන්නේ මට මම මේ පෙන්නන්නේ මගේ මම හදපු ටූල් එක මම පෙන්නනද කොහොමද පෙන්නන්නේ නේද? ඉතින් මමත් ආසාවට පෙන්නන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපිට ලේසි. ඒ ටූල් එක පාවිච්චි කරාම මෙතන මේ රෙගියුලර් ඩයිවර්ජන් තෝරගන්න ලේසි. මෙතන හිඩන් ඩයිවර්ජන් එක සෙට් කරගන්න ලේසි. මෙතන ඔයාලට පේනවා මෙන්න මේ හරිය මේ. මේකත් හිඩන් ඩයිවර්ජන් නේ. මේ බලන්න මෙන්න මෙතන ඇකියුරේට්ලි ඔයාලට පුළුවන් නේ. දැන් බලන්න අර මෙතෙන්ද වඩා අමාරු නෑනේ මෙතන හිඩන් ඩයිවර්ජන් එක. ඔයාලා දන්නා මේ දෙන්නගේ හිඩන් ඩයිවර්ජන් එක හැදෙන්නේ මේ. මෙන්න මෙතන තමයි යාගේ හැදෙන්නේ. මෙන්න අනිත් පොයින්ට් එක මේ. දැක්කනේ අප් එකක් පෙන්නන්නේ. මෙතන ෆ්ලැට් වෙද්දී. හරියම ලේසි. ඒතකොට මෙතෙන් යන්කෝ බලන්න. මෙතෙන් යද්දී ඔයාලට තව හොඳට පේනවා මේ. මෙන්න මේ පොයින්ට් එක සලකුවොත් එහෙම මේ බලන්නකො මේ පොයින්ට් එක. ඔයාලට පේන්නේ මොකද්ද? බයි එකක් නේ. මෙතන ෆ්ලැට් එකක් මෙතන බයි එකක්. ඉතින් මට අර පෙන්වන්න ඕනේ ඒක ටූල් එක. ඉතින් මෙහෙමයි මැතමැටිකලි අපිට ඔය වගේ ටූල්ස් හොඳට හදන්න පුළුවන්. තේරෙනවනේ? ඒතකොට සාමාන්‍යයෙන් මාකට් එකක් අපිට ට්‍රේඩ් කරද්දී ඉතාලම ලේසියෙන් ඩයිවර්ජන්ස් හඳුන ගන්න මම මේ මගේ ටූල් මම පාවිච්චි මම හදලා තියෙන මගේ ටූල්ස් මම පාවිච්චි කරනවා.